ఈ కామర్స్ ప్లాట్ఫామ్ ఉంది కదా, ఇతను ఈ కామర్స్ ప్లాట్ఫామ్ మీద కూడా వాడ ఏఆర్ఐ అందున్నావా ఇమేజ్ సెర్చ్ సెర్చ్ ఇంజిన్ యాప్ ఇదిరా ఇమేజ్ సెర్చ్ కరానుకులం సెర్చ్ ఇంజిన్ యాప్ ఇదిరా పింట్రెస్ట్ వల మిగుమాపగయో పింట్రెస్ట్ కేనగా అందున్నావా దేవా ఇతనది కస్టమర్ కనెక్ట్ కొడువా తప్ప పింట్రెస్ట్ పరిభోజన కనెక్ట్ కొడువా ఎయా గావుతున్న పింపూర్ ఏమో నత్తం వీడియోస్ పొడి పొడి యానిమేషన్ క్లిప్స్ ఏవో పావిచ్చి కరలా తమంటం యూనిక్ వచ్చ ఫ్యాన్ బేస్ యాక్ హదాగా నత్త కస్టమర్ బేస్ యాక్ హదాగా ఏకహర అపిట బులువా అతే ఈ బేస్ స్టోర్ నత్త అతే ఈ కామర్స్ ప్లాట్ఫామ్ ఎగట కస్టమర్స్ లో ఎండ గాని సరళ దివ మిత్ర దేన్నే అర బలలుడా కొసర వాగా నోగేడ యాల లోక పురామ వ్యాప్తి వచ్చ ఒక ఈ కామర్స్ ప్లాట్ఫామ్ ఎగ कस्टमर बेस अक्टिव यूजर्स प्रमाण अब हिता धर प्रमाण साक्टिव यूजर्स प्रमाण जीतम अभी इंट्रस्ट तुम वे डेली कस्टमर बेस डेली व्यूवर्स इन एम इंट्रस्ट अब हनुमूल दिदाशनमे डिसंबर इकोलशनमे डिसंबर इकोल हर ईटम मीटा उर्दू इकोल दवास दिगड़ कल मीटा उर्दू इकोल दवास इकोल दवास दिगड़ कल इंट्रस्ट अब हनुमूल बेटा वर्षन दिदास दहाये जनवरी मासे प्रीमियम वर्षन अब इतने डेवलप अभी इला अर्थवन सुप्री कस्टमर बेस मे यूसर्ट इन प्लाटा मैपेट इंट्रस्ट अंदर इबे वाला इंट्रस्ट यूनाइटेड स्टेट्स अमेरिका वे सैन फ्रांसिस्को कैलिफोर्निया प्रांत सीईओ बेन सिबरमैन की वर्तमान अद दस इक वेक एंप्लायी प्रमाण इकता साइसी मन क्या एंप्लायी साइसी पड़ा प्रमाण इन कीलोम कस्टमर्स इंट्रस्ट पावचे वेमीर पावचर तमंगे मतलब तमंगे स्वनिर्माण तक मकलाड़ पावचे अने वगे देवा वर्तमान इंट्रस्ट मुन लोके पुराण व्याप्त एक्टिव यूजर बेस इनवा मिलियन तुनसेतीस पाक मिलियन तुनसेतीस पाक एक्टिव यूजर बेस इंट्रस्ट इबेवल कैसे असूतना इबेवल तुमको वेरी यूजर बेस इंट्रस्ट इतने मिलियन असूट यूनाइटेड स्टेट्स यूजर्स प्रमाण या मिलियन तुलसी प्रमाण तिना इंट्रस्ट इतने मिलियन असुट किन्ने यूएसए विशेष इंट्रस्ट सीएट हटक हटक प्रमाण मिलियन तुलसी सीएट हटक प्रमाण पावचिकरण कांता पार्श सीएट हटक असन्न प्रमाण पावचिकरण कांता पार्श सीएट हतली प्रमाण पुरुष पार्श पावचिकरण वक्लाड़े सा इंट्रस्ट का आवेन की वे दी प्रतिमेट आवेन की वे दूटे प्रधान विषय तीन इवे दैव इकमेंट विस्तृति अड़िया हाल विषय सर बल मुखद इंट्रस्ट अपीट अपे वेड़कर इतना अपीट बुड़वा एथिकल सह अनएथिकल ट्रिक्स पावित करें वेड़कर मुलटमा एथिकल अन्थिकल दानी हानि
එහෙනම් මුලටම අපි interest එකට log වෙමු www.interest.com කියන URL එක අරන්. डिलन में लाइन के डिस्कनेक्ट होना वाली है नहीं ये वागे ये बनो कॉल लग दिया පොඩි පවර් ඉන්ටරප්ෂන් එකක් වෙලා දැන් ආයි කනෙක්ට් කරන ගමන් ඉන්නේ සෝරි වේවා කනෙක්ෂන් එක පොඩි අනෙක් සෙට් වෙලා එන අය කතා කරලා ඉතින් ඉන්ටරස්ට් එක කවුන්ට් එක දාන්න විදියනේ ඊට කලින් කතා කරපු දේවල් ක්ලියර් වුණාද ඉක්මනට ඉක්මනට මම විස්තරටි කියාගෙන ගියා වැඩිපුර කාලය ගන්න නැතුව ප්‍රැක්ටිකල් පාට් එකට ටිකක් කාලෙ තියාගන්න ඕන නිසා. මෙතනදී මම අර කලින් කිව්වා වගේ අපිට මෙතනදී අනෙතිකල් ෆික්ස් වගේම එතිකල් ෆික්ස් උත් පාවිච්චි කරන්න පුළුවන්. අනෙතිකල් එක පොඩ්ඩක් අවසානයේ තියලා එතිකල් විදිහට වැඩේ කරන්න කොහොමද කියලා බලමු. ලොග් වෙන්න pinterest.com කියන වෙබ්සයිට් එකට. ලකුණාට පස්සේ මට නොයාගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් මුලටම. ඉන්ටර්ෆේස් එකේදී අපිට පුළුවන් බිස්නස් ප්‍රොෆයිල් එකක් හදා ගන්නත්, පර්සනල් ප්‍රොෆයිල් එකක් හදා ගන්නත්. හැබැයි අපිට මේක ගැන යන වැඩේදී වඩාත්ම ගැළපෙන්නේ බිස්නස් ප්‍රොෆයිල් එකට වඩා පර්සනල් ප්‍රොෆයිල් එක. බිස්නස් එකට වඩා පර්සනල් ප්‍රොෆයිල් එකක් හදා ගන්න ගොඩක් වැඩේ. මොකද අපි ටාගට් කරන්නේ වක්කලාට බිස්නස්මන් ලා නෙමෙයි නෝමල් ඉන්න සාමාන්‍යයෙන් ඉන්න සාමාන්‍ය ජනතාව. ඒක නිසා මුලටම නෝමල් account එකක් හදාගෙන වැරදික් කරන්න කොහොමද කියලා බලමු. පසු කාලේන අපිට business account එක අවශ්‍යතාවය මතුවේවි. එතකොට අපි business account එකට යමු. දැනට personal account එකක් හදා ගැනීම හොඳටම ප්‍රමාණවත්. එතනදී අපිට පුළුවන් main trust එකට log වෙලා එතන තියෙනවා sign up කියලා option එක. sign up කියලා බටන් එක. sign up කියන බටන් එක ක්ලික් කරලා අපි account එක හදාගන්න. දැන් තවත් why account එකට login වෙන්න. අන් දැන් අලුතෙන් account එක හදාගන්න යන්න වර නිසා sign up කියන බටන් එක ක්ලික් කරමු. එතනදී අපිට පුළුවන් අපේ email එකට අදාළව Pinterest account එක හදාගන්න. email එක දීලා පාස්වර්ඩ් පාස්වර්ඩ් එක දීලා ඔයාගේ ඒජ් එක දීලා රිනියු කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ Google account එකෙන් sign in වෙන්න. එතන වඩා පහසු Google account එකෙන් sign in වෙන එක නිසා මම Google එකෙන්ම sign in වෙන්න. click කරා continue with Google කියන link button එක.
තොරතුරු පොඩ්ඩක් මගේ Google account එකෙන් මම සයින් ඉන් වුණා. Google එකෙන් sound Google එකෙන් sign in වුණාම එයා welcome to Pinterest කියලා කියලා ඔයාගේ eBay account එක හදලා තියෙන name එකේ first name එකත් එක්ක වෙන්නවා ඒක. ඊට පස්සේ මෙතනට ආවෙ පස්සේ ඔයාට තියෙන්නේ next කියන button එක click කරලා ඊළඟ step එකට යන එක. Next click කරලා ඊළඟ step එකට යන එක තමයි ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ. අඩිලණයි හැනම නේද මේ අයි මගේ කනෙක්ෂන් එකේ පොඩි ඩවුට් එකක් තියෙන නිසා මම ඔයාව හොස්ට් එකකට දැම්මා මොකක් කරනවද ඔයා හොස්ට් එකට ගිහින් මම ආයෙමත් ලොග් වෙන්නම් ආ මුත් කියලා දේවල් හැරෙන්නේ ගෙට් කරන්න හැනම නේද ගෙට් කරන්න හැනම හොඳ නේද හරි මෙතෙන්ට ආවෙ පස්සේ නෙක්ස්ට් කරන්න නෙක්ස්ට් කරාම ඔයාගේ ඩිෆිකේෂන් එක අහනවා මොකක්ද කොහොමද කියලා මේල්ද ෆීමේල්ද එහෙම නැත්නම් අනිත් එකද කියලා අහනවා मेल गेट पे ड्रॉपडाउन लिस्ट ऐक्टी लांग्वेज रीजन का सिलेक्ट कर मिथन दें सिलेक्ट करना श्रीलंका सिलेक्ट करना श्रीलंका अभी टारगेट करना रीजन टारगेट करना यूएसए मैं मिथन सिलेक्ट करना यूएसए यूनाइटेड स्टेट्स टारगेट कर तो आप अकाउंट का ईबे अकाउंट रन विन ने यूएसए प्लेटफॉर्म में नहीं सर पर क्या मतलब लैंग्वेज जगदा करना है भाई टारगेट करना यूएसए दागत का नेक्स्ट करा नेक्स्ट कराई पास से या हाँ ना अपे चॉइसेस की पे मितनी अब मैं पहाड़ पर सिलेक्ट कर गान डोने अबे मितनी सिलेक्ट कराना ना वड़ा हम दाई और आ सेल करना आइटम्स चला कैटेगरीज तत्त्व आ सेल करना आइटम्स चला वर्ग एंटी ना ना मितना ये प्रायोरिटी कर ला सिलेक्ट करने का होता वहाँ सेल करन होम मैन अगान कैटेगरी के ना ये संबंध के ना देवाल के ना इंटरेस्टिंग सिलेक्ट करें ना और प्रोडक्ट कैटेगरी तक का डिपेंडेंट नोड है ये तो तुम वहाँ सिलेक्ट कर रहे इंटरेस्ट ऑप्शन ठीक है ये तो नहीं सिलेक्ट करने देना पास्ट अपने नष्ट कराना बोलो हाँ वह दम्मा में बुलेट अपने सिलेक्ट करके ना नहीं का हम पहले मार दे अब मैं पहाड़ पर तेरे सिलेक्ट कराना डोर පාක් විතර සිලෙක්ට් කරලා අවම මේ පාක් වෙන විදිහට සිලෙක්ට් කරලා පාක් ක්ලික් කරන් ඩන් කියන වටේ පාක් ක්ලික් කරලා පස්සේ ආව Pinterest account එක යා හදලා දෙනවා ඊට පස්සේ ඔයාලට මෙතන home page එකේ බලා ගන්න පුළුවන් වෙවි
वागर इंटरेस्ट दीप ऑप्शन वाले गलपेन भी चॉइस की चॉइस आप किएनवा इंटरेस्ट के पिन्स के इंटरेस्ट पिन्स के मैं आर्टिकल्स इमेजेस ऑप्शन इंटरेस्ट अकाउंट के अकाउंट सेटिंग्स आगे मुलिम इंटरेस्ट अकाउंट के तहुन पत्तम केलवर एरो हेड का डाउन एरो हेड का डाउन एरो हेड का क्लिक करना है डाउन एरो हेड का क्लिक कर ले आना अकाउंट सेटिंग्स वाले अकाउंट सेटिंग्स वाले के ही ला नॉर्मली आप एफबी अकाउंट का अपडेट कराया जाना आगे प्रोफाइल का अपडेट कराया जाना आगे इतना तीन सीरम दे वाला अपडेट करेंगे है ना इतना भी अनिवार्य है ना प्रोफाइल इमेज जैक दागा प्रोफाइल इमेज जैक डर बाकी ईबे स्टोर के तब आगे बिजनेस लोगों का अपडेट मत खमाकना और आज थोड़ा ही हम विंडो तीनों बाकी वाला प्रोफाइल दिखाना अलग टेक्स्ट बुक से भी इतना टाइप कराना वागर ईबे स्टोर के बिजनेस से क्या बड़ी डिसिप्लिन में बिजनेस से क्या बड़ी इस तरह तुमने प्रोफाइल लेके अन्य को हम इतना अपडेट करा तो पला करने बोलूँगा वहाँ इंडिया दी लती है ना ईबे अकाउंट के और प्रोफाइल लेट गया ईबे का प्रोफाइल लेट गया पास से वो अपडेट कर जाता प्रोफाइल डिस्क्रिप्शन ये देना अन्न एक बता अन्न आप इंटरेस्ट अकाउंट के प्रोफाइल लगे अब आप ये प्रोफाइल के ना සෙහඩක් වෙනවා කියලා දාන්න දෙන්න. එක පොඩ්ඩක් මැච් කරලා දාන්න. ඊට පස්සේ වෙබ්සයිට් URL කියලා තියෙනවා. වෙබ්සයිට් URL කියන එකට දාන්න. ඔයාලගේ eBay store එකේ profile එකේ URL එක. eBay store profile URL එක දාන්න දෙන්න. www.ebay.com/usr/store-id और प्रोफाइल लिखा था आगता प्रधान वर्ष मत अवश्य नहीं दिखता है जरा का अपडेट करें ना डन क्लिक करो प्रोफाइल से एडिट करके ना पायान ना आगे होम पेज के होम पेज दे होम पेज दे गई ला
पिंट्रस्ट के यूज़र आईडी के तीनों तरह तीनों लोगों एक क्लिक कराने एक एक क्लिक कर ला वो आगे प्रोफाइल लेकर आएंगे और प्रोफाइल लेकर आएंगे प्रोफाइल लेके आवेल ला ये प्रोफाइल लेके तीन ना वा मैंने मेरा के प्लस मार्क किया प्रोफाइल का अपडेट करना आवे पर से तीन ना प्लस मार्क किया ये प्लस मार्क के क्लिक करा मैं पार्ट पे इन्हों क्रिएट पिन साह बोर्ड किया ला ऑप्शन देगा में तो ना पिन किया नहीं आधार से ने अभी ईबे के दाम एडवर्टाइजमेंट पिंट्रस्ट के अभी अपडेट करना आर्टिकल सह अपडेट करना इमेजेस अभी किया ना पिन किया ला ऐसे क्या मैं तेरा तेरा बोर्ड किया था ऑप्शन ने का बोर्ड किया ला अभी क्या ने ईबे नत्ता सॉरी पिंट्रस्ट के अभी अपलोड करना इमेजेस टिका अपलोड है ना स्पेसिफिक कैटेगरी का हर ये टा अभी ईबे स्टोर के कैटेगरी टिका आगे मेतन दिवा बोर्ड्स के ना ऑप्शन ने कटा अपडेट करेगा ने का वड़ा आत्म योग गया ඔයාගේ eBay store එකේ item list කරලා තියෙන category name ටික. ඔයා specific categories වලින් item list කරලා දෙන්නේ. අන්න ඒ category වලට අදාළ names වලට boards ටික ඔයා හදාගන්න. දැන් මම එක board එකක් හදාගන්නා. click කරා. මුලටම තියෙනවා name එකට type කරන්න. board එකේ name එක. එතරම්දි මම type කරන්න मगे ये पेज तो एक आइटम लिस्ट लाती है ना क्या डर करेगा ये तो वैसे डेट्स की होती है ना ये डेट्स लेने आप बटे पुलवां स्पेसिफिक डेट रेंज එකකට විතරක් යුනික් වෙන විදියට මේක අප්ඩේට් කරන්න මම මෙතන දෙහෙම කරන්න යන්නේ නැහැ කැටගරි මොකද්ද බෝඩ් එක විතරක් හදාගෙන බෝඩ් එකේ නම විතරක් දීගෙන ක්‍රියේට් කරන බටන් එක ක්ලික් කරලා අදාළ බෝඩ් එක මම හදා ගන්නවා නැත්නම් ඊළඟ පිට කරුවෝ ඊළඟ පැත්තෙන් කරුවෝ මට අවශ්‍ය කැටගරි එක මම අප්ඩේට් කර ගන්නවා අප්ඩේට් කරාම Save some pins to your new board की अलावा उनमें आगे बड़ी बॉक्स आप को ओपन हुए इतने तीन ने दरने टा पिंटर्स टेके मैं वेन बोला पिंटर्स टेके मामूले अपडेट करूँ कैटेगरी के टा दाल ना तो कोई दाबू बोर्ड के टा दाल अबे तीन ना पिंस की भया पिंस टिया क्वाड़ पे इन्ना हम वाड़ मतकाई ने जब मुलेटा बकी हुआ अपने मैं वेटे एथिकल सा अनएथिकल के ना आकार देखे मकर अगर आने बोलूँ क्या वाड़ में तेरी किसी मुद्दे का सिलेक्ट कराने नहीं तू है रन कर रहा और आगे उन पिंस की तरह दायरे में लेकर आने बोलूँगा ऐसा ही ये वाले करो वाड़ और आगे पिंटरेस्ट प्रोफाइल लेकर टा कि ना मिनिस्ट्री प्रमाण है गेन लगा ना लगता मतलब फैन बेस से खादा कर ना ठीक है काले कर रहे है भाई अभी तो लोगों काले करने नहीं तू है वेड़े कराने बोलूँगा दैन डबा पिंटरेस्ट के तीनों पिंस की प्यार अबे बोर्ड के सेव कर गए ना एवरटन कस्टमर बेस है तंग एवरटन फैन बेस है का अपराध करने का नहीं एक निशा मामा मित्र ना दे दें मित्र ना अपडेट करा तीनों पिंस की पे आ मगे बोर्ड ने करा सेव कर गा मगे बोर्ड ने टमा सेव कर गा अदाल ऑप्शन ने कोड लगाया पिन ने कोड लगाया पास से उड़ी में पेन वाला सेव किया लिंक का सेव किया बाद में का क्लिक करना है තියෙන වගේ කීපයක් ඔයා සේව් කරගන්න. වාගේ බෝඩ් එක.
සාමාන්‍යයෙන් එතනදී මුලටම අප්ඩේට් වෙලා තියෙන දේවල් ටික සේව් කර ගන්න නම් වඩා හොඳයි. මොකද top ranking තියෙන්නේ ඒ ටික නිසා. ඒ විදිහට සේව් කරගත්තා. run කරගත්තම ඔයාගේ බෝඩ් එකට අර මම සේව් කරගත්ත items ටික සේව් කරගත්ත pins ටික අප්ඩේට් කරගෙන යාවෙනවා. සේව් කරගත්ත pins ටික අප්ඩේට් කරගෙන යාවෙනවා. ඔන්න ඔය විදිහට ඔයාට අවශ්‍ය බෝඩ්ස් ටික හදාගෙන මේ වෙලාවේ default තියෙන නැත්නම් මේ වෙලාවේ ඔයාට pin කරගන්න හැකියාව තියෙන pins ටික ඒ බෝඩ් එකට සේව් කරගන්න. අපි මුල්ම ස්ටෙප් එකේ ඒක. ඔයාගේ pins නෙමෙයි වෙන කට්ටියගේ pins ටික ඔයාගේ බෝඩ් වල සේව් කරගන්න එක. හරිද? ක්ලියර්ද? ඉන්ටරෙස්ට් එකට ගිහිල්ලා බෝඩ් එකක් ඇදුවා. මේ හදාගන්න බෝඩ් එකට ඔයාගේ pins නැතුව මුලටම වෙන කාගේ හරි දැනටවත් ඉන්ටරෙස්ට් එකේ තියෙන වගේ pins ටිකක් ඔයා සේව් කරගත්තා. ඒක තමයි අපි මුල්ම ස්ටෙප් එක. ඊට පස්සේ තවස් තුන හතරක් ඉන්න. හරිද? ඔයා ඔය විදිහට කැටගරිස් කරා බෝඩ්ස් ගොඩක් හදාගන්න. වාගේ දාලා තියෙන අයිටම්ස් වලට ගැලපෙන විදිහට බෝඩ්ස් ගොඩක් හදාගන්න. හදාගෙන ඒවට අදාළව pins ටිකක් සේව් කරගන්න. ඊට පස්සේ දවස් දෙක තුනකට පස්සේ ඔය ටික කරෙන් දවස් දෙක තුනකට පස්සේ ඔයා පටන් ගන්න ඔයාගේ eBay store එකේ තියෙන දේවල් මේ අතරට දාන්න. ඔයාගේ eBay store එකේ තියෙන items ටික මේ අතරට දාන්න. මම දැන් මගේ boards ටික හදාගත්තා, pins ටික save කරගත්තා, සතියක් විතර ගියා. මම දැන් මම ලෑස්ති මගේ Pinterest එකට log වෙලා මම හදාගෙන තියෙන boards වලට ගැලපෙන මගේ eBay store එකේ තියෙන ගැලපෙන items ටික add කරගන්න. සතියේ ඉඳලා පස්සේ ආයෙමත් තවත් Pinterest එකට log වෙලා යනවා home page එකට. home page එකට ගිහිල්ලා click කරනවා. තවත් Pinterest ID එක උඩ නැත්නම් Pinterest logo එක උඩ. එතකොට ඔයා හදාගෙන තියෙන boards ටික පෙන්වනවා. ඒත් එක්කම ඔයාගේ දැන්ට save වෙලා තියෙන pins ටික පෙන්වනවා ඒකට අදාළව. ඊට පස්සේ ඔයාගේ ප්‍රොඩක්ට් එක ඇඩ් කරන්න ඕන බෝඩ් එකට යනවා. අගේ home and garden කියන බෝඩ් එකට තමයි pin එක ඇඩ් කරන්න ඕන. ඒක ඕපන් කරගෙන ඕපන් වෙන page එකේ තියෙනවා plus mark එකක් හරියට මැද හරිය. click කරනවා plus mark එක. plus mark එක click කරාම create pin කියලා मुलटे ප්‍රොඩක්ට් එක නැත්නම් ඔයාලගේ අයිටම් එක තාන්න බලාපොරොත්තු වෙන බෝඩ් එක මොකද්ද කියලා මම මේ බෝඩ් එක ඇතුළට ගිහිල්ලා pin එක create කරන්න යන නිසා default එක select කරලා තියෙනවා. default එකෙන් select කරලා තියෙනවා බෝඩ් එක නම. ඊට පස්සේ තියෙනවා ෆොටෝ එක upload කරගන්න title එක දෙන්න description එක දෙන්න සහ මගේ advertisement නැත්නම් මගේ අයිටම් එකට අදාළ link එක දෙන්න ප්‍රිවිලෙජස් තියලා මුලටම මෙතනින් ඔයා කරන්න ඕනේ ඔයා සෙල් කර නැත්නම් ඔයා ප්‍රොමෝට් කරගන්න බලාපොරොත්තු වෙන අයිටම් එකට අදාළව තියෙන එක ෆොටෝ එකක් මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න එක. සාමාන්‍යයෙන් අපි eBay එක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දානකොට ෆොටෝස් 6ක් දානවනේ. ෆොටෝස් 6 මුතරින් දාන්න යන්නේ. ඊළඟ අයිට මතකයි මම මුලටම කිව්වා ෆොටෝස් 6 මුතරින් දාගන්න කියලා. අපි අරවම කියනවා ෆොටෝස් 6ම දාන්න යන්න එපා. 6ම නැතුව එක ෆොටෝ එකක් වාඩි දෙන්න දාන්න. මෙතනදී දාන ෆොටෝ එක එඩිට් කරලා කලර් බැලන්ස් කරලා කරන්න තියෙන හැම සෙල්ලම් ටිකම කරලා සරලවම කිව්වොත් දාන්න තියෙන මල් වැල් කැටයම් ලියකම් සේරම දාලා
फोटो में तेंट अपलोड करा अरे ईबे के तीन कंडीशन से उल्टा डाले भी नॉन ना पुलवार तरह कस्टमर अट्रैक्ट करेगा ना पुलवांग दिए टा फिल्टर्स डाला ऑन कराना तीर हम देख कर ला यह दान फोटो एक अपलोड कराना में तेंट वंदी सर सॉरी डिस्टर्ब करा ना वैसे वो दावस देखा क्या किंदरे अन्न ओने की लाइक हिमो वेन्ना मो ओने नेता प्रश्न करने बोला आंधे ना अड़िगा ना दावस देखा तूना किंदरे अन्न की लगी हुए देंगा अभी वेन्ना कहाँ गया वाती ना पिंस किया कभी सेव कर करना ना पे बोर्ड डोले टक इतना कोटा एवा हर हर तथा कस्टमर्स ला सर्च करना कोटा मगे पिंट्रेस्ट के अतोड़ टक मगे बोर्ड से तोड़ टक कस्टमर्स ला दिया अविलत ये ना मटा मामा दान अलुत पिंस के प्रमोट कर करना ले මගේ දින බෝඩ්ස් එක ප්‍රොමෝට් කර ගන්න තරමට. එතනදී සතියක් වගේ කාලයක් ගන්න එක හොඳ ප්‍රතිඵලයක් හම්බුණා. සමහරවිට දවස් 3-4න් try කරා, සතියකින් try කරා, මාසෙකට විතර වාසේ try කරා. එතනදී මොන වෙලාවකට මාසයක් විතර ගන්න එපා. ඒකට අපි දාන පින් එකට අපි save කරගෙන තියෙන pins ටික out of date වෙන ප්‍රමාණය වැඩි. එතනදී හොඳම කාලය විදිහට මට තේරුණේ සතියක් වගේ ගන්න එක. දවස් 5, දවස් 7ක් වගේ ගන්න එක. सामान के तरह वड़ा तो उन्होंने सती वड़ा करने दावस भाग करने के बिजनेस डेस भाग करने के इतना दिन इर्दा वाके दावस एक टारगेट कर रहा अभी दान में पीने का दान आना वड़ा तो होता है अभी यार ईबे के एडवर्टाइजमेंट शेड्यूल करने कोटा यूएसए टाइम में पीक टाइम में बलवन अरे मित्र दिन शेड्यूल कर पब्लिश करना चांस के देने ना मूल काल भी पड़ी कट्टा काला यूएसए पीक टाइम में आपको ना आगे दिला पीने का दम मत पारो ना नाम इका कीवर्ड एक कोई मतलब स्ट्रॉंग कीवर्ड एक कोई मंदाना में तो मन सेल करना आइटम में क्या नाम है स्मार्ट वॉच दाला इका कीवर्ड देख दां इका कीवर्ड इधर मैं पावच करना एंड्रॉइड के एंड्रॉइड स्मार्ट वॉच एंड्रॉइड एंड्रॉइड स्मार्ट वॉच है इधर बस है वचन दहा तरंगा पॉडी डिस्क्रिप्शन है दार अनित्य का तो भाई बैठा करना दे मित्र पिंटरेस्ट के ये थी पिंट साधना कोटा ब्रांड नेम्स मनोविलाकर पाल चिकरने पा एक स्पेशल लीला हर तिया करना ब्रांड नेम्स तिया ना ये ब्रांड नेम्स मनोविलाकर तो आ पाल चिकरने पा तो इंटरेस्ट हो गया किसी का ब्रांड नेम एक्ट यूज़ करने पा इससे चुने दागत था इधर बस से ईबे के पाल एडवरटाइजमेंट का ओपन कराम तीनों यूआर लगा इतने दाग ఈవే అడ్వర్టైజ్మెంట్ ఏ ఓపెన్ కరగత తీతము నోక తోమ ఈవే కే తీన అడ్వర్టైజ్మెంట్ ఏ ఓపెన్ కరగేన URL ని కాపీ కరగత URL ని కాపీ కరగత అట్ డెస్టినేషన్ లింక్ కేనకట ఇక పేస్ట్ కర పేస్ట్ కరలా కుడమ తీనవ सेव किला बटन का क्लिक करना है सेव किला बटन का
සේව් වෙන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔය පින් එක ඔයාගේ බෝඩ් එකට සේව් වෙනවා. පින් එක බෝඩ් එකට සේව් වෙනවා. සේව් වුණාට පස්සේ මෙන්න මේ වගේ ප්‍රීව් එකක් පාඩ පෙන්නනවා. See it now කියලා මට මෙහොත් එක. See it now ක්ලික් කරාට පස්සේ ඉන්ට්‍රස්ට් එකේදී ඔයාගේ බෝඩ් පින් එක පෙන්වන්නේ කොහොමද කියලා එයා පොඩි ප්‍රීව් එකක් දෙනවා. එකත් බලාගෙන පාස් ත්‍රුව ටික් කරගෙන එකට එකකට එක ෆොටෝ එක පින් එකකට එක ෆොටෝයක් එන්නවා දැන් ඔයාට මතක ඇති අපි ඔයාලට කියනවා eBay එකේ ලිස්ටින් දානකොට ෆොටෝස් 6ක්වත් එන විදිහට දාන්න කියලා මතකයි නේද මෙතන දැන් මේ වුණාට අපි එක ෆොටෝ එකයි කියන්නේ එක පින් එකයි හැදුවේ ඔයා ඊළඟට කරන්න ඕනේ වාගේ eBay ලිස්ටින් එකේ තියෙන අනිත් ෆොටෝස් පහ පාවිච්චි කරලා වෙන වෙනම පින්ස් පහක් හදන එක මම මේ කතා කරන්නේ වා eBay ලිස්ටින් එකට ෆොටෝස් 6ක් දැම්ම කියන තැන ඉඳගෙන වා eBay ලිස්ටින් එකට ෆොටෝස් 6ක් දාලා තියෙන තැන දාලා තියෙනවා කියන තැන ඉඳගෙන තමයි මේ දේ කියන්නේ ඔයා එකම ප්‍රොඩක්ට් එකට අදාළව පින්ස් 6ක් හදන්න different different images 6ක් තියෙනවා ඒ 6ම පාවිච්චි කරලා different different keywords දාලා එක ප්‍රොඩක්ට් එකට අදාළව පින්ස් 6ක් හදාගන්න. එතකොට ඔයාට සාමාන්‍යයෙන් මාසයක් අවසාන වෙනකොට පින්ස් 300ක් 400ක් වගේ ක්‍රියේට් කරගන්න පුළුවන්. අන්න එහෙම වෙනකොට Pinterest එකට හොඳ ට්‍රැෆික් එකක් හදාගන්න පුළුවන් ඔයාගේ eBay එකට. මම ගන්න टेक्निकल इश्यू कावा पड़ा बल फोटो इमेजी
අදාළව පින්ටරස්ට් එකේ පින්ස් 6ක් හැදිලා ඔයාලගේ වදාල්පිනේ මේක 6ට අදාළවම පින්ස් 6ක් හැදිලා හැදිලා නේද කියුවේ සර් එතකොට ඩිස්ක්‍රිප්ෂන් එක සේම් වුණාට කමක් නැද්ද ඒකේ ඩිස්ක්‍රිප්ෂන් එක සේම් වුණාට කමක් නැහැ පොඩි වෙනසක් කරන්න වෙනසක් නොකරත් යට ලුවන් නැහැ එතන මට අවශ්‍ය වෙන්නේ different different images හයක් සහ different different keywords එකක් ඇඩ් වෙන එක විතරයි. මොකද 5 6කින් customers නැත්තම් users ලා වට ගෙන්න ගන්න ඕන. එතනදි මම කියවන පුළුවන් තරම් edit කරලා photos දාන්න customer attract වෙන විදිය. eBay එකෙන් edit කළ photo දාන්න බලන්න. interested එහෙම කතා කරන්න. දාන්න edit කළ photos ටික. අයියේ එතකොට cat එකයි අයියේ මේ 6. අයියේ මම මේ Pinterest එකේ ඇදී business account එක. මේ ඒක අවුලක් වෙයිද business account එක personal account එකට convert කරන්න උරුවා convert කරන්න වල business account එක personal එක මොකද business account එක පැත්තෙන් ගියොත් මට ඉස්සරහට කරන්න තියෙන දේවල් වල යම් limitation එන්න පුළුවන් අය personal account එකේම limitations තියෙනවා අඩු ඒත් එක්ක Pinterest වල තියෙන තවත් විශේෂම දේ सर्च एंजिन ऑप्टिमाइजेशन वाले दे पिंटरेस्ट वाला दे इमेजेस ठीक है गूगल सर्च वाला यह लेने में ना गूगल का वाला इमेज सर्च करना ना ये इमेज सर्चिंग वाला दे पिंटरेस्ट वाला दे जो इमेजेस ये सर्च साल देगे पुरी में ना प्रीमियम प्लेस से ही पे ना एक अंश आता है मामा आर्टी हुए एक अंश प्रोडक्ट एक मार्क समान ना वहां दान मेन इमेजेस हायर ताला पिंस हायर था अरे मुलटमेंगे हदागे ඒ බෝඩ්ස් වලට දැනටමත් Pinterest එකේ තියෙනවා සේව් වෙච්ච පින්ස් ටික. වා දාන වචන වලට දාලා බෝඩ් එකට දාන නමට දාලා පින්ස් ටිකක් වාර සජෙස්ට් වෙයි. එතන සජෙස්ට් වෙන පින් වලින් 10ක් 11ක් වගේ එන විදිහට වා සේව් කරගන්න බෝඩ් එකකට. හරිද? 10ක් 11ක් වගේ සේව් කරගන්න. සමහර කඩක 20ක් 30ක් වුණත් ගැටලුවක් නැහැ. ලිමිට් එකක් නැහැ. මොදර රීසන්ට් අයිටම් ටික පින් කරගන්න. පින් කරගෙන ඔයා ඔය ටික සතියක් විතර නිකන් තියලා දෙන්න. මොකද දැන් තමයි Pinterest එකේ තියෙන දේවල් ඔයාලා උඩින්ම සර්ච් වුණේ හොඳටම රීච් වෙලා තියෙන පින්ස් නිසා. එතකොට ඒ වගේ මාර්ගේ වාගේ Pinterest එකට වාගේ බෝඩ්ස් වලට ට්‍රැෆික් එකක් හැදෙනවා. දවස් 5කට විතර පස්සේ පටන් ගන්නවා ඔයා ඔයාගේ eBay store එකේ තියෙන items වල photos ටික අරගෙන pins ටික හදන්න. ඒ ටික ඊට පස්සේ දිනපතා වැඩේ කරගෙන යන්න. එක product එකකට pins 6ක් වගේ වෙන විදිහට pins ටික හදන්න. කොහොම මොන වෙලාවකවත් මාසෙකට දාන්න පුළුවන් pins ප්‍රමාණය මෙච්චරයි. එහෙම කියලා limit එකක් නැහැ මේක. වාට අත දිග ඇරලා ඉතින් ඇටිර වැඩේ කරන්න පුළුවන්. फोटो एडिटिंग करने को लोग आकर्षित हैं वो ये तब तक नजर करना पड़ेगा
මල්වැල් කැටයම් හොදට දාන්න පුළුවන් නිසා මොබයිල් ෆෝන් එකකින් ඔයාට ඕන නම් ෆොටෝ එඩිටින් ඇප් එකක් පාවිච්චි කරලා අර ඇබ්නෝමල් නොවන විදියට හොඳට අප්ඩේට් කරලා දාන්න. දාලා ඉතින් බලාගෙන ඉන්න මොකද්ද වෙන්නේ කියලා. පුළුවන් තරම් ෆලෝවර්ස්ලා හදාගන්න පුළුවන් ඒ දේවල් වලින්. ෆලෝවර්ස්ලා දුන කියන්නේ වින් එක අරහා මගේ බේස්ට් එකට කස්ටමර්ස්ලා එනවා කියන එක. ඔන්නෝච්චරයි ඉන්ට්‍රස්ට් එකේදී බේසිකලි කරන්න තියෙන දේවල් ටික. ඊට පස්සේ අපිට පුළුවන් වුණා ෆින්ට්‍රස්ට් වල වෙනම එක බිස්නස් එකක් බිල්ඩ් අප් කරන්න. ඇඩ්වාන්ස් සෙෂන් එකක් දාගන්න අපට හැකියාව තිබුණොත් ඊළඟ අයත් එක්ක කතා කරලා මම ඒ අවස්ථාවත් ඔයාලට හදලා දෙන්නම්. ඊළඟ අය ඔමලි දෙලි ඔබ දේවල් ටික තමයි දෙන්න දෙන්නේ. ඔය ඩේ ප්‍රැක්ටිස් කරලා ඕන්න අපි මේ රිවිෂන් එකක් ගනිමු. ඔය ටිකේ රිවිෂන් එකක් ගනිමු. හදි දුරකට යන පස්සේ පොඩක් එඩිට් කරලා දාන්න කිව්වේ අන්න ඒ නිසා. ඒ එඩිට් එකේ සාමාන්‍ය මෙටා ඩේටා ක්ලියර් වෙන දේවල් වගේ දේවල් වෙනවනේ. ඒකම එඩිට් කරලා දාන්න. කෙඩිය වීඩින් අරගෙන දෙන්න දාන්න එපා. එඩිට් කරලා පොඩ්ඩක් මල් වැලක් කැටයමක් ක්ලියර් එකක් එහෙම දාලා දාන්න. ඒත් එක්කම සාමාන්‍ය ඉමේජස් වලට මෙටා ඩේටා අප්ඩේට් වෙලා තියෙනවා නම් ඒක ක්ලියර් කරගන්න පුළුවන්. ඒක Microsoft Paint වලට සේව් කරගෙන. Paint වලට සේව් කරන්නේ වැඩේ කරන්න පුළුවන්. ඒක පස්සේ පොඩි වීඩියෝ ක්ලිප් එකකින්ම මම දෙන්නම්. කෝල්ඩ් මොනවා හරි ඉෂුස් තියෙනවා. අප හැදිලි එක වගේ දේවල්. ඒක තව පොඩි වෙලාවක් ගන්න පුළුවන්. සර් අර එතන ක්‍රියේට් කරද්දී ලොකේෂන් එක ස්පෙෂල් නැහැ කියලා. සර් අතන ක්‍රියේට් කරද්දී ලොකේෂන් එක නම මෙසේජ් එකක් ආවේ නම. හෙලෝ එස්කියුස් මී සර් ලොකේෂන් එක දෙද්දී ශ්‍රී ලංකා කියලා මම දීලා තියෙන්නේ මගේ account එකට ඒක වෙනස් කරන්න පුළුවන්ද? ආ වෙනස් කර ප්‍රෝ සෙටින්ග්ස් වලට ගිහලා වෙනස් කරන්න. එහෙනම් බැරි වුණොත් ඔයාලට Pinterest එකක් හදා ගන්න. මම හිතන්නේ පාවිච්චි කරන Pinterest එකට අමතරව ආ Pinterest දෙක තුනක් හදාගෙන යන එක හොඳයි. එකම Pinterest එකට අමතරව ඉන්ට්‍රස්ට් දෙක තුනකින් පාට වල ටික් කරගෙන යන්න පුළුවන්. රන්නේ අර සස්පෙන්ඩ් වෙන කතන්දර වෙන්නේ නැහැ. ඔව්. ආ රස්ස මම අහන්න ගියේ මම අහන්න ගියේ තේරෙන්නේ නැහැ සස්පෙන්ඩ් කතන්දර එනවාද කියලා account එක තුනක් හදන්න කිව්වේ අයියෝ එතකොට. කිසි කතන්දරයක් නැහැ. account එක තුනක් හදන්න කියලා කිව්වේ. සමහරක් වෙලාවල් වලට අපේ එක account එක තියෙන performance වලට වඩා අනිත් account එකේ තියෙන performance අඩු වැඩි වෙන්න පුළුවන්. fluctuation වෙන්න පුළුවන්. එහෙම වෙලාවකදී account දෙකක් run කරගෙන යන්නේ advantage එකක් තියෙන පුළුවන්. මොකද මොන විදියට දැම්මත් accounts දෙකකින් දානකොට එකම product එක උනත් දැන් දෙකකින් තියෙනවනේ profile දෙකකින්. එතකොට එතන අතරන් දිදී තමයි personal අපිට අන්දි ඔතන SEO වගේ කම් මොන හරි කරන්න පුළුවන්කමක් තියෙනවද අපේ ඒවා උඩට එන්න මොන හරි එහෙම මොන හරි components තියෙනවද? ඔයාලා අපි ඔයාලා blogs වල නැත්තම් blogs ගේනකොට SEO කරන්නේ keyword same දාලා hashtag එකෙන් පාවිච්චි කරලා ඒ දේවල් මෙතන description එකේ කරන්න පුළුවන්. hashtag එකේ description එකට පාවිච්චි කරන්න පුළුවන්. description එකේ තරන්න මේ title එකට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒක personal email එකකින් නෙමෙයිනේ ඒ අනිත්‍යව හදන්න ඕනේ. අනිත් ඒක නෙමෙයි personal email එකේ අත business email එකේ කතාල වෙන්නේ. දැනට මම eBay කරගෙන යනවා Etsy කරගෙන යනවා Shopify කරනවා ඊට අමතරව තව Wish selling උත් කරගෙන යනවා. ඔය හැම platform එකටම Pinterest account එක ගානේ run කරගෙන යනවා. හොඳ ප්‍රතිඵල තියෙනවා ඒ දේවල්. Etsy වලට especially Pinterest දෙකක් කරගෙන යනවා. ඉතින් මම මේ වෙස්සක් හදාගන්න පුළුවන්. ගක් වෙලාවට Pinterest වලදී
අපේ ගෑනළමයි ටාගට් කරලා අයිටම් සෙල් කරන අයට හොඳ කස්ටමර් බේස් එකක් හොඳ ට්‍රැෆික් එකක් හදා ගන්න පුළුවන්. ප්‍රින්ටර්ස් එකේ රන්දිත මොනවද තියෙන මේ දැන් අපේ දැන් ඊවී ගැන ගොඩක් ලිමිටේෂන්ස් තියෙනවානේ. ප්‍රින්ටර්ස් එකේ මොනවා හරි ලිමිටේෂන්ස් තියෙනවද අපි දැන් අපි කෝ ලිස්ටිං වල ලිමිටේෂන් නැහැ කියලා. ඊට අමතර මොනවා හරි ලිමිටේෂන්ස් තියෙනවද? ප්‍රින්ටර්ස් එකේ එහෙමයි ස්පෙෂලි ලිමිටේෂන්ස් මුකුත් නැහැ. හැබැයි කවුරු හරි එයාගේ එකක් වෙන කෙනෙක් දාලා තියෙනවා කියලා දැනගත්තොත්. කියන්නේ කොපිරයිට්ස් තියෙන දෙයක්. හරිද? දැන් එහෙම වුණොත් report කරන්න පුළුවන්. ඒ හැරුණම් කිසිම ලිමිටේෂන් නැහැ. ගොඩක් අඩු පින්ටරස්ට් වල ගොඩක් ලිමිටේෂන් එන්නේ පින්ටරස්ට් එක ඇතුළ බිස්නස් කරන්න පුළුවන් පින්ටරස්ට් බිස්නස් සරහා අන්න එහෙම වුණා ඉන් පස්සේ තමයි ගොඩක් ලිමිටේෂන් තියෙන්නේ අය ඒක නිසා තමයි අපේ බිස්නස් පින්ටරස්ට් එක හදන්න එපා පර්සනල් පින්ටරස්ට් එක හදන්න කියලා අර පින්ටරස්ට් එකේම බිස්නස් කරන්නත් පුළුවන් තර්ඩ් පාටි ප්ලැට්ෆෝම් නැතුව අපේ වෙබ් ට්‍රැෆික් එක හදා ගන්නද පින්ටරස්ට් එකම බිස්නස් කරන්න අන්න ඒ වෙලාවේ බිස්නස් එකක් අපිට ට්‍රාන්ස්ෆර් වෙනවා අනිත් වෙලාවල්දි නෝමල් account එකෙන් කරගෙන යනවා eBay එකේදී වුණත් buying account එකේදී selling කරන්නේ නැති account එකේදී තියෙන limitations ගොඩක් අඩුයි. ඒ හරියට තමයි. තව විනාඩි 5ක් වගේ ගන්න පුළුවන්. කීයක් වගේ එකට කැපෙනවද අයියේ? ෆ්‍රීද? මොකද? ඒක ෆ්‍රීද? ආ ඒ කියන්නේ eBay එකෙන් දැන් printest එකෙන් ක්ලික් කරලා eBay එකට ගිහම කීයක් charge වෙනවද? මෙතනින් අනිත් කට්ටියටනම් charge වෙන්නේ නැහැ. හැබැයි ඔයාට එක ක්ලික් එකේ ඩොලර් එක ගානේ මට එන්න ඕන. වාගෙන් ඩොලර් එක ගානේ මට එන්න ඕන එක pin එකකින්. අනිත් අතට එහෙම කීයක් එක වෙන්නේ නැහැ. එතන 50ක් කරනවා ඩිලන්න නැහැ. එච්චරයි අපි පින්ටරස්ට් එක කතා කරලා ඉවර වෙලා ඉස්සරහා දවසකදී ඉන්ස්ටාග්‍රෑම් මාකටින් පැත්තට පොඩ්ඩක් කතා කරමු. ඉන්ස්ටාග්‍රෑම් කතා කරන්න ගියොත් නම් කෙටිකර මාසයක් විතර කතා කරන්න පුළුවන්. ඒකේ පොඩ්ඩක් සංක්ෂිප්ත කරලා දෙයක් කරගන්න පුළුවන් වෙන විදිහට ඒ වැතුණු පොඩ්ඩක් කතා කරමු. මේ වගේ ෆ්‍රී ටයිම් එකක් අරගෙන ඊට ඉස්සරහ වෙලා ඉන්ස්ටාග්‍රෑම් එක ඉවර කරලා පින්ටරස්ට් එක ඉවර කරගෙනමු. පින්ටරස්ට් එක ඉවර කරගන්නකොට එතනදී ෆයිනල් අවුට්පුට් එක විදිහට පින්ටරස්ට් එකෙන් විතරක් බිස්නස් එකක් කරන්න කොහොමද කියන එක දල වශයෙන් කියලා දෙන්න. වෙනලා දෙනවා කොහොමද කියලා කරන්නේ? ඔයා පිනලා ඉන්නක බලා ගන්න ඕන. අත හැදේම කියලා දුන්නත් වැඩක් නෑ. කොහොමද කරන්න කියලා දෙන්න. හොඳයි නේද? පුළුවන් තරම් පින්ස් වැඩිපුර වෙන විදියට දාන්න. එකෙන් දෙකෙන් ලිමිට් කරන්න. එතනදී තව eBay එකේ අපට ට්‍රැෆික් එක හදා ගන්න පාවිච්චි කරන තව එක මෙතන දෙයක් තියෙනවා. ඉන්ට්‍රස්ට් රේට් අතර. එතනවත් හොඳ දෙයක් කරන්න බුණා අපට පොඩි වියදමක් යනවා ඒකට. ඇෆිලියට් මාකටින්. අපිට පුළුවන් අපේ තියෙන අයිටම්ස් තව කෙනෙක් ලව්වා ප්‍රොමෝට් කරවන්න. प्लेटफॉर्म प्रमोट कर प्रमोट प्लेटफॉर्म බාබෝට බිස්නස් එකේ මැචුවර් වෙන්න ඕන. එහෙම නැති වුණොත් ඊමේ කවුන්ටරේ සස්පෙන්ඩ් වෙන්න
පෙන්න පවා පුළුවන් ඒ දේවල් වල නේද සාමාන්‍ය අවුරුද්දක් විතර පරණ කට්ටියක් සෙට් කරගෙන ඒ ටික පොඩ්ඩක් අපි කතා කරමු ඉස්සරහට එතරම් දිලන්න අයමට මේ සාමාන්‍ය බිස්නස් එක පටන් ගන්න අවුරුද්දකට වඩා වැඩි කට්ටිය සාමාන්‍ය ඩොලර්ස් 1000කට වගේ එහා පැත්තේ යන කරලා තියෙන කට්ටිය ටික සෙට් කරලා දෙන්න මගේ කට්ටියත් එක මම ඒ කට්ටියටත් කරන්න ආන්ද අපි next week මොනවද කරනවද? plan එක තියෙනවද නැත්නම් අනිත් ඊනව අසතියට කරන්න ඕනද? ආ next week එක මොනවද special දෙයක් කරමු? අනේ අපි සාමාන්‍යයෙන් every week අපි යනවා revision එක. අද ඉදන් මේ කට්ටියට හා අපි every week sunday revision එක කරනවා. ඒක කරමු. අපි දිගලා නෑ නෑ 9 තිය. නෑ 9 තියාගමු අපි මොනවද එහෙම කට්ටිය හැමෝම මේ ලින්ක් එකයි හැමෝගේම රික්වෙස්ට් එක බලලා දැන් අපි ටීම් වයිස් ඔයා බලන කට්ටිය මම බලන කට්ටිය වෙන වෙනම ඉන්නවනේ ඒ කට්ටිය වෙන වෙන රිවිෂන් යන අතරතුර අපි දෙන්න එකතු වෙලා පොදුවේ රිවිෂන් ටිකක් ගහමු ටීම්ස් දෙකට යා ඒකම ඉතින් කට්ටිය කැමති දෙයක් දන්නේ නැහැ වැඩේ හැම සතියකම වුණා තවට ඒ වැඩේ කරන්න පුළුවන් මේ අර අපි පොයේ දවසෙන් දාගත්ත එකට අමතරවන්නේ मेनेज कर इतने दिन मम्मा के कट्टी है वाला वाला कट्टी है सेल मुट करने डे करना फिर अंडा ये मुनो तभी पड़ना कतार कर रहा है हम साथियों दाम साथ तिया करें फिक्स टाइम में तिया करें मैं इधर पे आप पाने स्पेशल दे तिया कतार मम्मी तो ना पीरी जाना वे मम्मी तो हम ऑटो में या कंफर्टेबल वगैरह के तीते ना प्रश्न नेता इधर ना वे दाम वो मैसेज दाल बाने ग्रुप पे करे अरे मगा पे कट्टी हाल वाला ना एम बार दरअसल मम्मी तो ने मित्री ना मगे शिफ्ट को टाइम मिले අපෙන් ආපු කට්ටියට කෝකේද? හැමිරි තම නමයට. මං හිතන්නේ අත දිලන්නයි අපේ කට්ටියට මට මැසේජ් එක ඩිලිවර් කරන්න පරක් වුණා. කොහොමද සුළු පිටසම මං ගත්තේ. මටත් එනවායි. අපි වඩා කලින් ඉඳලා තවසේ 6ට වගේ ලින්ක් එක දාලා අඳුම් තරමේ කට්ටිය ගමු. ඔව්. 6ට වගේ ලින්ක් එක දාලා ගනිමු. ඉතින් දේනම් අපි ඒ වෙලේ දිගටම කරගෙන යන්න. මොකද කොහොම හරි මම ඔරෝ දෙයක් කරන්න ඕනේ. වැඩේ කරගෙන හැම එකදම 9 ඉඳන් පැයකමාරක් විතර වැඩේ කරගෙන යන්න. ෆයිට්. ඊළඟ සතිය මොනවද කරන්නේ? අද ඉන්ට්‍රස්ට් එකේ දේවල් ටික කතා කරන්නේ. ඊළඟ සතිය ඩිලන් ආයි මොනවද කරන්නේ ටොපික් එක? ඊළඟ සතියේ අපි ඕනම් ප්‍රොඩක්ට් ටෙන්ඩරින් පැත්ත ට්‍රෙන්ඩින් පැත්ත වරමු දොන්න. ට්‍රෙන්ඩින් ඇන් ටයිටල් පැත්ත ඩොක්ටරින් තමයි කරන්නේ නෑ අපි කතා කරගත්ත මේ සෙල හබ්ලින්ද කට්ටියට ආ සෙල හබ් එක කරමුනේ සෙල හබ් එක පොඩ්ඩක් කට්ටිය ඉල්ලලා තිබුණා සෙල හබ් එක පොඩ්ඩක් ඔක්කොම කම්පෝනන්ට්ස් ටික ඩිල් කරලා කරමුද රන්දිද හැමෝටමයි කෝන වෙනෝනේ සෙල හබ් එක මගේ කීප දෙනෙක්ට මම කරා ගැට් ලෝඩ් නැහැ බහුතරයකට සෙට් වුණ නැහැ සෙල මම ඉස්සරහට කරන්න හිටපු දෙයක් එහෙනම් සෙල හබ් එක පටන් ගන්න टाइम දවස් 14ක්ම තියෙනවා. එහෙම හොදයි නේද කට්ටිය? හරි. එළගෙ. එහෙනම් අපි එහෙම කරමු. එතකොට ඩිලන්නයි මම එහෙම වුණොත් 27 වෙනිදා වෙනකොට අපේ මිස් වෙච්ච කට්ටියකුත් ඉන්නවනේ පින්ටරස්ට් ටික, බේසික් ටික. ඒ කට්ටියට ඒ ටික පොඩි කුප්පියක් දානවා. හරි ඒක හොඳයි.
එහෙම කරාන හරි මම ඒ ටික එට කරලා දාන්න එහෙමයි එනන් ඊළඟ මේ session එක අපි zoom එකෙන් කරමු අනිත් එක්ක session එකට last එකට message එකක් දැම්ම එයාට පය දෙක විතර පොඩි වැඩක් කියලා දෙන්න තියෙන්නේ ඊළඟ කරලා හොට වෙනවා සුබරාත්‍රිය හරි සුබරාත්‍රිය thank you වන්දිද thank you sir good night sir thank you sir good night sir good night sir